අපි අවුරුදු දහස් ගණනක් පැරණි ජාත්‍යන්තර භූත භාෂාවකට පණ දෙන ජාතියක් කිව්වොත් ඔබ මොකද කියන්නේ? ඔව්. ඒක හිමාලයේ ඉඳන් ඕස්ට්‍රේලියාව දක්වා යන ජාත්‍යන්තර භාෂාවක්. ඒ වුණාට ඒකට හරි හමන් නමක් නම් නැහැ. මේ භාෂාවට මවක් නැහැ, පියෙක් නැහැ. හැබැයි අපි සිංහල සහ වැඩි ජනතාව ඒ භාෂාවට පණ නල දෙනවා. එය අදටත් අපේ දිව අග රැඳිලා තියෙන්නේ කොහොමද කියලා ඔබ දැනගන්න කැමතිද? ඔබට ඒ ශබ්දය අඳුනන්න පුළුවන්ද? ඒ කොට් කොට් ශබ්දය අපිට හරිම හුරු පුරුදුයි. වැල් වට අරන් නැතුව කියනවා නම් කොටනවා. එතකොට ගහට කොටන කොට්ටෝරුව යන වචනවල මූලාරම්භයේ මේ කොට් ශබ්දයයි. මේ ශබ්දයට සම්බන්ධ තවත් හරිම අපූර්ව සතෙක් ඉන්නවා. කවුද ඒ? ඒ තමයි කොටියා, මහා පහර දෙන්න. ඒ විතරක් නෙමෙයි. මේ කොට් වචනය සමග අපේ රටේ ඉතා සුවිශේෂී පුද්ගලයන් දෙදෙනෙක් පැටලෙනවා. එයාලා කවුද? එක්කෙනෙක් අවුරුදු 45000කට වඩා පරණයි. අනික් කෙනා අවුරුදු 2000කට වඩා පරණයි. දැන් අපි බලමු ඒ වචනවල සැඟවිලා ඇති ඒ රහස සහ මේ සුවිශේෂී පුද්ගලයන් දෙදෙනා කවුද කියලා. අවුරුදු 45000කට 50000කට කලින් අපේ රටට ඉතා සුවිශේෂී කෙනෙක් කියලා කිව්වට ඇත්තටම කණ්ඩායමක් පය තබනවා. එයාලට හරිම අපූරු නමුත් රුදුරු සත්වයෙක් මුණ ගැසෙනවා. මේ සතා සැඟවිලා ඉඳලා පහර දෙන්නෙක්. ඉතින් මේ පිරිස මේ මහා පහර දෙන්නට නමක් දානවා. ඒ තමයි කොටියා. මොකද්ද මේ නමේ රහස? කොට් කියන්නේ වසර 50000කට වඩා පැරණි මානව ඉතිහාසයේ ආදිතම ශබ්දයක්. මේ පහර දීම හෝ කැපීම හෝ කෙටීම වැනි ක්‍රියාවන් හැඳින්වීමට යොදාගත් ශබ්දයක්. ඉතින් මේ පහර දෙන එහෙමත් නැත්නම් කොට් කරන මේ අපූර්ව සතාට කොටියා කියලා නම දෙනවා. කොට් කරන එක කොටියා. ඉතින් කොටියා කියන්නේ පහර දෙන්නා කියන තේරුමයි. එතකොට කවුද මේ කොටියා කියලා නම දාපු ඒ සුවිශේෂී පුද්ගල කණ්ඩායම? එයාලට අපි කියන්නේ බලංගොඩ මානවයෝ කියලා. මේ කොට් කියන ශබ්දයෙන් හැදුණු වචන ඔවුන්ගේ වචන. එයාලා ඈත කැලෑවල ඉඳන් හේන් කොටන්න මහ එළියට එන්නට ආවා. ඔයාලා ඒ ගැන දැනගෙන හිටියද කියලා පහලින් කමෙන්ට් කරන්න. එතකොට කවුද මේ අනික් සුවිශේෂී පුද්ගලයා? අනික් සුවිශේෂී පුද්ගලයා සම්බන්ධ වෙන්නේ පුරාණ ගමකට. ඒකේ නම කොට්ටා. මේ ගම තිබුණේ කඳුකරේ. ඒක නිසා කොට්ටා මලේ කියලායි කිව්වේ. ඇයි මේ ගමට කොට්ටා කියලා කිව්වේ? මේ ගම යකඩ කර්මාන්තයට ප්‍රසිද්ධ වෙලා තිබුණා. ඉතින් යකඩ තලන එක ඒ කාලේ කියන්නේ නැත්තේ යකඩ කොටනවා කියලා. ඒක නිසා ගම කොට්ටා වුණා වෙන්න පුළුවන්. සමහර විට ඉතාමත් ඈත අතීතයේ අපේ බලංගොඩ මානව පරම්පරාවේ අය මෙහි ගල් ආයුධ හැදුවා වෙන්න පුළුවන්. ඒක නිසා ගම කොට්ට වුණා වෙන්නත් පුළුවන්. ඉතින් තාත්තා එක්ක අමනාප වෙලා කුමාරයෙක් මේ ගමට අහම්බෙන් පලා එනවා. ඔව්, ඔබ හිතුවා හරි. මේ කියන්නේ ගැමුණු කුමාරයා ගැන. ඒ ගම තමයි අපි දැන් කොත්මලේ කියලා කියන්නේ. මහාචාර්ය රාජ් සෝමදේවයන්ට අනුව කොත්මලේ ගමේ අතීත නම කොට්ටා හෝ කොට්ටා මලේ. ගැමුණු කුමාරයාගේ මේ කතාව දන්නේ නැති කෙනෙක් නෑ. නමුත් ගැමුණු කුමාරයා ආවේ අහම්බෙන් නෙමෙයි කියලා අපි කිව්වොත් ඔබ විශ්වාස කරනවද? මේ ගම යකඩ කර්මාන්තයට ප්‍රසිද්ධව තිබුණා නම් කුමාරයාගේ පැමිණීම අහම්බයක් වෙන්න බෑ. ගැමුණු කුමාරයා කොත්මලේට ආවේ හැංගෙන්න නෙමෙයි, සන්නද්ධ වෙන්න. ඔහු ගියේ යකඩ කොටන මිනිස්සු හොයාගෙන. ගල් යුගයේ ගල් ආයුධ කොට් කරපු ශබ්දය කොත්මලේදී යකඩ සද්දයක් බවට පත් වුණා. එපමණක් නෙමෙයි, ඔහු කුඹුරු කොටලා රටේ අස්වැන්නත් වැඩි කළා. මහාචාර්ය රාජ් සෝමදේවයන් පෙන්වා දෙන පරිදි කොට්ටා යනු ප්‍රාග් ඓතිහාසික සීමා ලකුණක් විය හැකියි. එසේනම් අපිට හිතන්න පුළුවන් එම සීමාව සලකුණු කිරීම සඳහා ප්‍රාග් ඓතිහාසික මානවයෝ යම් කිසි කෙටීමක් සිදු කළ නිසා එම ස්ථානයේ කොට්ටා ලෙස හැඳින්වුවා විය හැකි කියලා. නේපාලයේ කුසුඳා වැනි ඇතැම් පුරාණ දඩයම් සම්ප්‍රදායේ SAHG ගෝත්‍රිකයන් කොට් යන ශබ්දය උස්ථාන හැඳින්වීමටත් භාවිතා කරනවා. මේ අනුව කොත්මලේ යනු කෙටීම මගින් සීමා සලකුණු කළ උස්සූ ප්‍රදේශයක් ලෙස අපට අර්ථ දක්වන්නත් පුළුවන්. කොත්මලේ නම පිළිබඳ අද අප අසන ජනප්‍රවාද පසුකාලීනව ගොඩනැගුණු ඒවා විය යුතුයි. ඒ වන විට අපට අපේ බලංගොඩ මානව මුල්පිය සටහන් අමතක වී තිබුණු නිසා අතීතයෙන් උරුම වූ ඒ කොට්ටා යන ගැඹුරු ශබ්දය
එම යුගවල සිටි මිනිසුන් තමන් දන්නා විවිධ පුරාවෘත්ත ඇසුරින් අර්ථකථනය කරන්නට ඇති. සිංහල සහ වැදි භාෂාවේ කොට ශබ්දේ මූලික කරගත් මෙවැනි වදන් පෙළක් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට ඇතුළත් කර තියෙනවා. තව මෙවැනි දඩයම්කරුවන්ගේ වදන් මගේ බලංගොඩ මානවයාගේ උරුමයන් වීඩියෝවේ තියෙනවා. දැන් අපි මේ භූත භාෂාවේ රහස සොයාගෙන ලෝකෙ වටා යමු. මේ කොට ශබ්දය ලංකාවට විතරක් අයිති එකක් නෙමෙයි. ඒක අතීතයේ හිමාලයේ ඉඳන් ඕස්ට්‍රේලියාව දක්වා සැතපුම් 5000ක මහා දුරක් ගමන් කරපු ජාත්‍යන්තර භූත භාෂාවක එක පුරුකක් විතරයි. අපේ බලංගොඩ මානවයාගේ දුරස්ථ ඥාතීන් වන ඕස්ට්‍රේලියානු ආදිවාසීන් අතර පවතින පමා නියුන්ගන් භාෂා පවුල දෙස බලන්න. එහි ඇතැම් උපභාෂාවල අදටත් කුට්ටා හෝ කුට්ටි යන වචන භාවිතා කරනවා. එහි තේරුම කුමක්ද? ගල් ආයුධයකින් පහර දීම කියන එකයි. බලංගොඩ මානවයා කොට් කියා කියූ ඒ ශබ්දයමයි සැතපුම් 5000ක් එහා ඕස්ට්‍රේලියාවේදී කුට්ටා බවට පත් වෙලා තියෙන්නේ. ඉන්දියානු සාගරයේ හුදකලා වූ අන්දමන් දූපත්වාසීන් දෙසට හැරුණු. ඔවුන් තවමත් කුට් ඕ කට් වැනි ශබ්ද භාවිතා කරන්නේ යමක් විදීමට හෝ කැපීමටයි. ශිෂ්ටාචාරයෙන් වෙන් වී දූපත්වල හුදකලා වූ ඔවුන් වසර 50000ක් තිස්සේ මේ භූත භාෂාව ආරක්ෂා කරගෙන තියෙනවා. ඉන්දියාවේ මධ්‍යම ප්‍රදේශයේ වෙසෙන නිහාලි ගෝත්‍රිකයන්ගේ ලෝකයේ වෙනත් කිසිදු භාෂාවකට නෑකම් නොකියන නිහාලි භාෂාවේ කොටෝ යන ශබ්දයේ තේරුම තැලීම හෝ පහර දීමයි. ශ්‍රී ලාංකිකයන් ලෙස අප එදිනෙදා භාවිතා කරන වචන කොටනවා, කොටියා, කොට්ටෝරුවා යන වචන තුලින් වසර දහස් ගණනක් පැරණි SAHG සෑග් උරුමය එනම් දකුණු ආසියානු පුරාණ දඩයම් සම්ප්‍රදායේ උරුමය අප නොදැනුවත්වම ඉදිරියට ගෙන යනවා. මේ හුදෙක් ආසියාවට හෝ ඕස්ට්‍රේලියාවට පමණක් සීමා වූවක් නොවේ. නූතන ඉංග්‍රීසි භාෂාවේ කට යන ශබ්දේ පවා මේ ඈත අතීතයේ දෝංකාරයක් විය හැක. ලෝකයේ සිටිනා සියලුම ජාතීන් මේ මහා මානව සංක්‍රමණයේම කොටසක් බැවින් අප්‍රිකාවෙන් නික්මුණු ඒ මූලික ඝට්ටන ශබ්ද අදටත් මුළු ලෝකයේම පොදු උරුමයන් වී තිබේ. එම නිසා පුළුල්ව සැලකුවොත් මෙය SAHG වලටත් එහා ගිය වසර 70000කට එපිට නැගෙනහිර සහ බටහිර අප්‍රිකාවෙන් එළියට විහිදෙන එක් ශබ්ද තරංගයක් ලෙස සැලකීමට පුළුවන්.